සුබ දවසක් හැමෝටම අදත් එක තුලා ඉන්නේ Android Lanka YouTube channel එක අරගෙන තවත් අලුත්ම වීඩියෝ එකක් එක්ක. ඉතින් අද වීඩියෝ එක කතා කරන්න යන්නේ WhatsApp එකට ආව අලුත්ම අප්ඩේට් එක ගැන. ඉතින් මේ අප්ඩේට් එක නම් සමහර අයට හොඳ අප්ඩේට් එකක් වෙන්නත් පුළුවන්. ඒ වගේම සමහර කට්ටියට මේක නරක අප්ඩේට් එකක් වෙන්නත් පුළුවන්. මම එහෙම කියන්නේ නැයි කියලා ඔයාලා වීඩියෝ එක දිගටම බලුවොත් තේරෙයි. ඒ වගේම වීඩියෝ එකට ලයික් එකක් දැම්ම නැත්නම් දැම්ම වීඩියෝ එකට ලයික් එකක් දාන්න. ඒ වගේම channel එක subscribe කරගන්න නැති කෙනෙක් ඉන්නවනම් පහළ තියෙන subscribe button එක උඩ touch කරලා channel එක subscribe කරන්න. ඒ වගේම මගේ channel එකේ මේ වගේ වීඩියෝ ගොඩාක් දාලා තියෙනවා. ඔයාලට channel එකේ වීඩියෝ වලට ගිහිල්ලා බලන්න පුළුවන්. ඉතින් මේ වෙද්දි WhatsApp එකට ඇවිල්ලා තියෙන අලුත්ම අප්ඩේට් එක වෙලා තියෙනවා. ඔයාලට WhatsApp එකේ වෙන කෙනෙක්ගේ DP එක screenshot එකක් ගහන්න බෑ. මීට කලින් ඔයාලට WhatsApp එකේ DP වල කිසිම ප්‍රශ්නයක් නැතුව ඔයාගේ ෆෝන් එකේ screenshot ගහන්න පුළුවන් වුණා. හැබැයි අලුත් අප්ඩේට් එකෙන් මෙන්න මේ විදිහට වෙන කට්ටියගේ DP වල screenshot ගහන්න බැරි විදිහට WhatsApp එකේ security policy update එකක් දීලා තියෙනවා. ඉතින් මම ඔයාලට ඒකට ගිහිල්ලාම පෙන්නන්නම්. මේ විදිහට මම WhatsApp එකට යනවා. ඊට මෙන්න මේ විදිහට එක්කෙනෙකුගේ profile එකට ගිහිල්ලා මෙයාගේ DP එක උඩ touch කරලා මම මෙන්න මේ විදිහට මේක screenshot එකක් ගහනවා. හැබැයි පහළ වලට පෙන්නනවා can't take screenshot your security policy කියලා. ඒ කියන්නේ මේ වෙද්දි අප්ඩේට් එකෙන් WhatsApp එකේ කිසිම කෙනෙක්ගේ DP එක screenshot ගහන්න බෑ. ඉතින් මම කියනවා කොහොමද ඉතින් මෙන්න මේ විදිහට ගහන්න බැරි screenshot උත් ගහන්නේ කියලා. මෙතනින් back වෙන්න ඔයාලා back කරලා මෙන්න මේ විදිහට touch කරන්න. මෙතන touch කරලා මේකේ screenshot එකක් ගන්න. ඉතින් මේකේ screenshot එක මෙන්න මේ විදිහට ගන්න පුළුවන්. ඊට පස්සේ අපි මේක edit කරගමු. මේක group කරලා වලට edit කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට මේක group කරගන්නවා. ඉතින් මෙන්න මේ විදිහට group කරලා වලට පුළුවන්. මේ විදිහට DP එකේ screenshot ගන්න බැරි වුණාට මෙන්න මේ මම කියලා දුන්න විදිහට ඔයාලට screenshot එකක් කරන් DP ෆොටෝ එකක් ගන්න. හැබැයි මෙන්න මේ විදිහට DP ෆොටෝ එක ගද්දි ගොඩක් දුරට මේ ෆොටෝ එකේ quality එක අඩු වෙනවා. අපි කලින් WhatsApp එකෙන් ගන්න DP එකට වඩා quality එක මේකෙන් අඩු වෙනවා. ඔයාලට පේනවා මෙන්න මේ විදිහට DP එක ඇවිල්ලා තියෙනවා. ඉතින් WhatsApp එකෙන් අලුත්ම අප්ඩේට් එක වෙලා තියෙන්නේ මෙන්න මේ දේ තමයි. ඉතින් මේ දේ ගැන ඔයාලා දැනුවත් නැතුව ඇති කියලා හිතනවා. මේ අප්ඩේට් එක දැන් ඇවිල්ලා දවස් 2ක් 3ක් විතර වගේ වෙනවා. ඉතින් වීඩියෝ එක හොඳ නම් වීඩියෝ එකට ලයික් එකක් දාන්න. ඒ වගේම channel එක subscribe කරමු. නැති කෙනෙක් ඉන්නවනම් channel එක subscribe කරන්න. ඒ වගේම වීඩියෝ එක අනිත් වලට බලන්න අනිවාර්යෙන් share කරන්න. එහෙනම් ඉතින් වීඩියෝ එක මෙතන ඉවර කරනවා. හැමෝටම සුබ දවසක්.